තියෙන්නේ අප ආයතනය මගින් ඔබට ලබා දෙන අඩුම ශ්‍රවණාධාරය. මේක පොකට් ටයිප් හියරින් ඒඩ් එකක්. මේකෙදි අපිට සාමාන්‍යයෙන් පෙන්ටෝස් බැටරියක් තමයි පාවිච්චි වෙන්නේ. මේ තියෙන්නේ මේක අපේ ට ඉස්සරහා සාක්කුවක පළඳින්න පුළුවන්. මෙය රුපියල් 15,000ක් වැනි පහසු මිලකට ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේ හියරින් ඒඩ් එකේ තත්ත්වය ඉතාමත්ම හොඳයි. හොඳින් පාවිච්චි කරන්න පුළුවන්. ඔබට වැස්සට තෙමන් නැතුව තෙල් ද්‍රව ජාති මොකුත් යන්නේ නැතුව මේක පාවිච්චි කරනවා නම් ඉතාමත්ම දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ බැටරිය සති දෙකකට විතර වරක් මාරු කරන්න ඕන. ඒ වගේම මේකේ තියෙනවා මේ වගේ කෝඩ් එකක්. ඒක ඔතන් නැතුව හියරින් ඒඩ් එක වතේ පරිස්සමෙන් තියාගත්තොත් ඒකත් ඔබට දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ ශ්‍රවණාධාරයට අපි මාස 6ක් වගකීම තියෙනවා. ඒ වගේම මේක මාස 3කින් අපි සර්විස් කරනවා නොමිලේ. මාස 6න් ආපහු අපි නොමිලේ සර්විස් එකක් කරනවා. ඊට පස්සේ අවුරුද්දේ සර්විස් එක ඔබලා කරගන්න වෙනවා. ඒකට රුපියල් 1000ක වගේ අපි අය කිරීමක් කරනවා. ඊට පස්සේ මාස 6න් 6ට සර්විස් කරලා මේ හියරින් ඒඩ් එක දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේක සුරතල් සතුන්ගෙන්, වැස්සෙන්, ඒ වගේම බිම වැටීමෙන්, අධික රස්නෙන් මේක හානි වෙන්න පුළුවන්. ඒ වගේ හානියක් වුණොත් අපි වගකීම අහෝසි වෙනවා. ඉතින් ඒ වගේම අපි මේ කෝඩ් එකට වගකීමක් නැහැ. ඒවා තමන් පරිස්සම් කරගන්න ඕන. ඒ වගේම මේ ශ්‍රවණාධාරය පැළඳීමෙන් අපිට ඉතාමත් හොඳ ශ්‍රවණ තත්ත්වයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් සාධාරණ මිලට ඒ වගේම පහසු ක්‍රමයට ගන්න පුළුවන් අඩුම ශ්‍රවණාධාරය තමයි මේ තියෙන්නේ නෝවැක්ස් හියරින් ඒඩ් එක. ඊට අමතරව අපි ළඟ මීට වඩා මිලෙන් අධික රුපියල් 20,000, 25,000 වගේ පොකට් ටයිප් හියරින් ඒඩ්ස් වගේම කන පිටුපසට දාන හියරින් ඒඩ්ස් තියෙනවා. ඒවා සාමාන්‍යයෙන් 35,000කට වඩා මිල අධික වෙනවා.